මගේ නම ජේ ඉන්ද්‍රාණි. පල්ලේ ගුණපාන පොල්ගොල්ල. එතකොට අපි මේ ආයතනය පටන් ගත් දැන් අවුරුදු 3ක් 4ක් විතර වෙනවා. අපි මෙතන විකුණන්නේ පොල්, ලූණු, අල, කොමඩු, තව පළතුරු වර්ග. ඩිප්ලා ආවාට පස්සේ අපිට ගොඩක් අලාභ හානි වුණා. ඊට පස්සේ අපි සජය ආයතනයෙන් කතා කරලා මේ මට දැන් මේ තුන්වෙනි ලෝන් එක ලබා දෙන්න හදනවා. මේ ඉතින් අපිට ගොඩක් අලාභ හානි වුණා. ඒවට උදව් කරා මේ සජය ආයතනය. මම ලෝන් ගන්න රජයේ ආයතන වලට ගියා. ඒ වගේම අපට හරියට සම්බන්ධ කරගෙන වැඩක් කරගන්න බැරි වුණා. සජය ආයතනයෙන් තමයි අපිට මේ වැඩේ කරගන්න හම්බුනේ. ඉතින් ගොඩක් ස්තුතියි මේ සජය ආයතනයට අපිට මේ කරන උදව්වට. ෆෝන් එකෙන් හැම දෙයක්ම අපිට කරලා දෙනවා. අපිට බැංකු වලට යන්න ඕනේ නෑ. සර් හැම දෙයක්ම කරලා දෙනවා මේ ෆෝන් එක. ළඟට ඇවිල්ලා ණය දෙනවා. ණය එකතු කරගෙන යනවා. මේ හැම පහසුකමක්ම තියෙනවා. මේ ඉතින් අනිත් කාන්තාවන්ටත් කියන්නේ සජය ආයතනයට එකතු වෙලා මේ දෙයක් කරගෙන යන්න ලෝන් ගන්න පුළුවන්. සර්ලා එක්ක කතා කරලා මේ කරගන්න කියලා තමයි කියන්නේ.